T උෂ්ණත්වයේදී දෘಢ සංවෘත බඳුනක් තුල සිදුවන පහත සඳහන් ප්‍රතික්‍රියාව සලකන්න. වායුමය M වායුමය Q සමග ප්‍රතික්‍රියා කරලා වායුමය R සහ වායුමය Z හැදෙනවා. M සහ Q හි සාන්ද්‍රණ පිළිවෙලින් ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5 සහ ඝන ඩෙසිමීටරයට මවුල 2 වන විට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව තප්පරයට ඝන ඩෙසිමීටරයට මවුල 5 ගුණ කිරීම 10^4ක් වේ. M හි සාන්ද්‍රණය දෙගුණ කළ විට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව දෙගුණ විය. මෙම තත්ත්වයට තේදී ප්‍රතික්‍රියාවේ වේගනියතය වන්නේ. එතකොට මේ ප්‍රතික්‍රියාව සඳහා අපිට ලියන්න පුළුවන් ශීඝ්‍රතා නියම ප්‍රකාශනය. ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව සමානයි ශීඝ්‍රතා නියතය ගුණ කිරීම M කියන ප්‍රතික්‍රියකයේ සාන්ද්‍රණයේ යම්කිසි බලයක් ගුණ කිරීම Q කියන ප්‍රතික්‍රියකයේ සාන්ද්‍රණයේ යම්කිසි බලයක්. එහෙම තමයි ලියන්න වෙන්නේ. හැබැයි Q කියන ප්‍රතික්‍රියකයේ සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 2ක් වෙලා තියෙනවා. M වල සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5ක් වෙලා තියෙනවා. එතකොට මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට M වල සාන්ද්‍රණයට සිදුවිය හැකි උපරිම වෙනස ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5යි. එතකොට යොදපු M සම්පූර්ණයෙන් වැය වුණොත් M වල සාන්ද්‍රණයේ සිදුවිය හැකි උපරිම වෙනස ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5යි. මේ තුලිත රසායනික සමීකරණය අනුව අපිට පැහැදිලි M වලින් වැයවන ප්‍රමාණය තමයි Q වලින් වැය වෙන්නේ. එතකොට M වලින් වැය විය හැකි උපරිම ප්‍රමාණය ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5යි. එහෙමනම් Q වලින් වැය විය හැකි උපරිම ප්‍රමාණය ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5යි. එතකොට Q තියෙනවා ඝන ඩෙසිමීටරයට මවුල 2ක්. වැය විය හැකි උපරිම Q ප්‍රමාණය ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5යි. ඒ කියන්නේ මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට Q වල සාන්ද්‍රණය නියතයි. එතකොට Q ප්‍රමාණයේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා Q මේ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවට මේ තත්ත්වයට තේදී බලපාන්නේ නැහැ. ඒ නිසා අපිට මේ තත්ත්වයට තේදී ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතා නියම ප්‍රකාශනය ලියා ගන්න වෙන්නේ මේ විදිහට. ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව තප්පරයට ඝන ඩෙසිමීටරයට මවුල 5 ගුණ කිරීම 10^4යි. ඒ යගේ සමානයි ශීඝ්‍රතා නියතය ගුණ කිරීම M වල සාන්ද්‍රණයේ යම්කිසි බලයක්. ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5යි M වල සාන්ද්‍රණය. එතකොට M වල සාන්ද්‍රණය දෙගුණ කළ විට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව දෙගුණ වෙලා තියෙනවලු. එතකොට මේ දත්තේ කියවනකොට අපිට පැහැදිලි වෙන්න ඕනේ M සාන්ද්‍රණයට සාපේක්ෂව පෙළ 1 නම් තමයි M සාන්ද්‍රණය දෙගුණ වෙනකොට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව දෙගුණ වෙන්නේ. අපිට අවශ්‍ය නම් මේ සමීකරණ එකිනෙකින් බෙදලා ඒව ළගේ එකයි කියලා තීරණය කරන්න පුළුවන්. අපිට පැහැදිලි M වල සාන්ද්‍රණයට සාපේක්ෂව පෙළ 1යි. එතකොට අපි ඉස්සෙල්ලාම ලියපු සමීකරණය මේ ඒ සමීකරණය පාවිච්චි කරලා ශීඝ්‍රතා නියතය අපිට තීරණය කරන්න පුළුවන්. තප්පරයට ඝන ඩෙසිමීටරයට මවුල 10^4 බෙදීම ඝන ඩෙසිමීටරයට මවුල 1 ගුණ කිරීම 10^5. ඝන ඩෙසිමීටර මවුල ඝන ඩෙසිමීටර මවුල සුළු වෙනවා 5 බෙදීම 1 5යි 10^4 වෙනි බලය බෙදීම 10^5 වෙනි බලය 10යි. 5 ගුණ කිරීම 10යි. ඒකකය තප්පරයට 5 වරක් 10 50යි. එතකොට හතරවෙනි පිළිතුරට තමයි දීලා තියෙන්නේ තප්පරයට 50යි කියලා. ඒ නිසා ප්‍රශ්නේ නිවැරදි පිළිතුර අංක 4. මේ ප්‍රශ්නේ පිළිතුරු ලියන අවස්ථාවේදී බොහෝ දරුවෝ ව්‍යාකූලත්වයට පත් වෙනවා. තේරෙන භාෂාවෙන් කිව්වොත් මඤ්ඤං වෙනවා. Q වල සාන්ද්‍රණය දෙවැනි පරීක්ෂණයට අදාළව දීලා නැති නිසා. ඒතර අපි තේරුම් ගත යුතු දේ තමයි Q වල සාන්ද්‍රණය M වල සාන්ද්‍රණයට සාපේක්ෂව ඉතා ඉහළ අගයක් ගන්නා නිසා
Q වල සාන්ද්‍රණයේ සිදුවිය හැකි උපරිම වෙනස යොදලා තියෙන Q ප්‍රමාණය සමග සැසඳීමේදී නොගිනී හැකියි. එතකොට Q වල සාන්ද්‍රණය නියතයි. එතකොට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය කෙරෙහි Q වල සාන්ද්‍රණයෙන් බලපෑමක් නැහැ මේ தત્ත්වය යටතේදී.